ඇයි හදිසියෙම මාව බලන්න ඕන වුණේ? මං මිස්ටර් තෑග්ගක් ගත්තා. අනේ ඔයා කොච්චර හොඳ යාළුවෙක්ද? මොකද්ද මට ගත්ත තෑග්ග? අනේ කසුන්. මිස් ආස නෑ නේද? මං ආසයි. මිස්ට මොන වගේ තෑග්ගක්ද දෙන්නේ කියලා මම සෑහෙන්න කල්පනා කරා. මට හරි හමන් දෙයක් ඔළුවට ආවේ නෑ. පස්සේ මට හිතුණා මං ආසම දෙයක් මිස්ට දුන්නොත් හොඳයි කියලා. Thank you Kasun. Thank you. ඔය ජාතියම ටිපර් එකක් මගේ ඇඳ උඩ මං පාක් කරලා තියෙනවා. මිස් කොහෙද ඕක පාක් කරන්නේ? මාත් ඇඳ උඩම පාක් කරගන්න.